ඔයාලා වෙනුවෙන් අද අපි ඉදිරිපත් කරන්නේ මේ ඩයෝඩ් පිළිබඳවයි. Entexop YouTube channel එක අපි ඉදිරිපත් කළ බේසික් ඉලෙක්ට්‍රොනික වීඩියෝ මාලාවේ 3 වෙනි වීඩියෝ එක විදිහට අද අපි ඩයෝඩ් පිළිබඳව ඔයාලට අත්‍යවශ්‍ය කරුණු ටික එකින් එක කියලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා ඔයාලට මතක් කරනවා. ඩයෝඩ් වර්ග පිළිබඳව ඩයෝඩ් වල මතුවෙන දෝෂ කොහොමද නිවැරදිව හඳුනාගන්නේ? ඒ වගේම ඩයෝඩ් එකක් ඩිජිටල් සහ ඇනලොග් කියන මේ මල්ටිමීටර් මගින් නිවැරදිව පරීක්ෂා කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක මගින් අපි ඔයාලට ඉදිරිපත් කරනවා. එහෙමනම් යාළුවනේ දැන් මේ ඔයාලා දකින්නේ එදිනදා ජීවිතයේ අපිට සාමාන්‍යයෙන් හමු වෙන ඒ ඩයෝඩේ බාහිර පෙනුම සහ ඊට අදාළ සම්මත සංකේතයයි. එතකොට මේ ඩයෝඩ ගැන අපිට මෙන්න මේ විදියට තේරුම් ගන්න පුළුවන්. P සහ N කියන මේ සන්නායක කම්බි සම්බන්ධ කිරීමෙන් තමයි ඩයෝඩ නිර්මාණය කරලා තියෙන්නේ. P පැත්තට අදාළ කම්බියට අපි කියනවා ඇනෝඩය කියලා. N පැත්තට සම්බන්ධ අග්‍රයට අපි කියනවා කැතෝඩය කියලා. එතකොට ඇනෝඩයේ සිට කැතෝඩය කියන මේ එක් දිශාවකට පමණක් විදුලිය ගමන් කිරීමට ඉඩ සලස්වන නිසා තමයි අපි මේවට ඩයෝඩ කියලා හඳුන්වන්නේ. එතකොට ඒ සම්බන්ධව ඔයාලට මෙන්න මේ අපි ඉදිරිපත් කරන වීඩියෝ එක මගින් පැහැදිලි කරගන්න පුළුවන් ඩයෝඩයේ කාර්ය හරියටම කොහොමද වෙන්නේ කියලා. මේ පුංචි පරීක්ෂණයේ දසවල අවධානය යොමු කරන්න අපි 9 volt බැටරි එකකින් මේ විදිහට LED එකක් සම්බන්ධ කරලා අපි දැන් මේකට ඩයෝඩ් එකක් සම්බන්ධ කරලා බලමු කොයි දිශාවටද කරන්ට් එක ගමන් කරන්නේ කියලා. ඔයාලට පේනවා මේ ඩයෝඩ් එකේ සුදු පාට තීරුවක් මාක් කරලා තියෙන මේ විදිහට. ඒ පැත්ත තමයි ඍණ, අනිත් පැත්ත තමයි ධන. එතකොට ඇනෝඩයේ සිට කැතෝඩයේ දෙසට විදුලිය ගමන් කරන ආකාරය අපි දැන් මේ පරීක්ෂණය මගින් තහවුරු කරගමු. ඔයාලට දැන් පේනවා මේ LED එකෙන් මේ විදිහට සම්බන්ධ කරාම LED එක පත් වෙනවා. අපි දැන් බලමු ඩයෝඩය දෙපැත්ත මාරු කරලා කොහොමද පත් වෙනවද නැද්ද කියලා. දැන් ඔයාලට පේනවා එතකොට LED එක පත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ දිශාවට කරන්ට් එක ගමන් කරන්නේ නැහැ. මේ විදිහට අපි ඔයාලට පුංචි පරීක්ෂණයක මේක ඉදිරිපත් කරේ. ඔයාලට තව ටිකක් මේක පැහැදිලි කරගන්න ඕනේ හින්දා ඔයාලට මේ පරිපථයේ මගිනුත් ඩයෝඩයේ කාර්යය තව දුරටත් මේ පැහැදිලි කරගන්න පුළුවන්. මේ පස්තාරේ වලට පැහැදිලිව තියෙනවා ඩයෝඩයක් සම්බන්ධ කරලා වෝල්ටේජ් එකක් අපි දුන්නාට පස්සේ මේ විදිහට තමයි මේ ඩයෝඩේ ක්‍රියාකාරීත්වය අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. වෝල්ට් මීටරයක් සහ ඇමීටරයක් ආධාර කොටගෙන තමයි මේ පරීක්ෂණ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඔයාලට මේ රූප සටහනින් පේනවා ඒ අවස්ථාවයන්ට ගැළපෙන පරිදි නිර්මාණය කරන්නට යෙදුණු විවිධ ඩයෝඩ වර්ග කිහිපයක රූප සටහන් එකතුවක් අපි මේ ඉදිරිපත් කරලා තියෙන්නේ. එහෙමනම් යාළුවනේ දැන් අපි බලමු ඩයෝඩ විදුලි ඍජුකරණය. එහෙම නැත්නම් මේ ඩයෝඩ රෙක්ටිෆයර් ක්‍රියාකාරීත්වය පිළිබඳව පැහැදිලි කරගමු. ඒ කියන්නේ AC විදුලිය DC බවට පත් කරන්න ප්‍රධාන වශයෙන් ක්‍රම දෙකක් තියෙනවා. එක ක්‍රමයක් තමයි මේ අර්ධ තරංග විදුලි ඍජුකරණය. දෙවෙනි ක්‍රමය තමයි පූර්ණ තරංග විදුලි ඍජුකරණය. අපි දැන් මේ ක්‍රම දෙක පිළිබඳව මේ ආකාරයට තේරුම් ගමු. අර්ධ තරංග විදුලි ඍජුකරණය පිළිබඳව ඔයාලට මේ රූප සටහනින් පේනවා. ඉතින් මේකෙදි අර්ධයක් පමණක් ඍජුකරණය වෙන නිසා තමයි අපි මේකට අර්ධ තරංග විදුලි ඍජුකරණය කියලා කියන්නේ. නමුත් ඉතින් මේක ගොඩක් සරලයි, පහසුයි, ලාභදායී වුණත් ඉතින් මේකෙන් අපිට පිරිසිදු DC විදුලියක් නම් ලබා ගන්නට බෑ. ඒක හින්දා තමයි මේ දෙවෙනියට අපි ඉදිරිපත් කරලා තියෙන්නේ පූර්ණ තරංග විදුලි ඍජුකරණය. මේ ක්‍රමයේදී අපිට පිරිසිදු DC විදුලියක් ලබා ගන්නට පුළුවන්. ඒ මොකද මේක සම්පූර්ණයෙන්ම ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම තරංගයේ ඍජුකරණය වෙන නිසා, රෙක්ටිෆයර් වෙන නිසා පිරිසිදු DC විදුලියක් මේ ක්‍රමයේදී අපිට ලබා ගන්නට පුළුවන්. මේ ක්‍රමය මුල් කොටගෙන නිෂ්පාදනය කරන්නට යෙදුණු බ්‍රිජ් රෙක්ටිෆයර් එක තමයි ඔයාලා මේ දකින්නේ. එතකොට මේ රෙක්ටිෆයර් විවිධ ඇම්පියර් ගාණින් අපිට අවශ්‍ය පරිදි වෙළඳපොළෙන් ලබා ගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා මේකේ පින් 4ක් තියෙනවා. එතකොට මේ පින් 4 මේ විදිහට එක් පැත්තක ධන සහ AC විදුලිය ලබා දෙන පින් දෙක මේ විදිහට print කරලා තියෙනවා. අපිට ඊටු ටික මෙන්න මේ විදියට හඳුනා ගන්න පුළුවන්. ඔයාලට මේ රූප සටහනින් එක පැහැදිලි වෙයි. AC විදුලිය ලබා දෙන්න ඕනි කොතනටද? අපි DC output එක ධන සහ ඍණ වශයෙන් ලබා ගන්නේ කොහොමද කියලා. හරි, අපි දැන් එහෙමනම් බලමු ඒ අවස්ථාවයන්ට ගැළපෙන පරිදි නිර්මාණය කරන්නට යෙදුණු ඩයෝඩ වර්ග කිහිපයක විස්තර කොහොමද කියලා. ඔයාලා මේ මුලින්ම දකින්නේ රෙක්ටිෆයර් ඩයෝඩ. රෙක්ටිෆයර් ඩයෝඩයට අදාළ බාහිර පෙනුමත් ඊට අදාළ සම්මත සංකේතයත් ඒ වගේම ඒකේ අග්‍ර සම්බන්ධතාවය ඇනෝඩ් වශයෙන් තියෙන ධන සම්බන්ධතාවයත් කැතෝඩ වශයෙන් ඍණ සම්බන්ධතාවයත් මේ විදියට ඔයාලට
පැහැදිලි කරගන්න පුළුවන්. දැන් අපි බලමු zener diode පිළිබඳව. එතකොට මේ zener diode එකට අදාළ බාහිර පෙනුමත් ඊට අදාළ සම්මත සංකේතයක් තමයි ඔයාලා මේ රූප සටහනින් දකින්නේ. එතකොට මේකේ ඔයාලට පේනවා anode සහ cathode වශයෙන් අග්‍ර සඳහන් කරලා තියෙන විදිහ. එතකොට අපි බලමු දැන් zener diode එකේ කාර්යය කොහොමද කියලා. zener කියන ආවරණය මුල් කරගෙන එහෙම නැත්නම් zener කියන ආවරණය යොදාගෙන නිෂ්පාදනය කරපු හින්දා තමයි මේකට අපි zener diode කියලා කියන්නේ. එතකොට මේ උපාංගයේ ප්‍රධාන කාර්යය තමයි වෝල්ටීයතා නියාමනය. ස්ථාවර මට්ටමකට විදුලිය පවත්වා ගැනීම තමයි මේ උපාංගයේ මූලික කාර්යතාවය වෙන්නේ. නියත ස්ථාවර අපිට ඒ පරිපථ වලට අවශ්‍ය නියත ස්ථාවර විදුලියක් පවත්වා ගැනීමට අපි මේ zener diode යොදා ගන්නවා. ඔයාලට මේ රූප සටහනින් එක පැහැදිලි වෙයි. zener diode එකක් මේ පරිපථයේ වලට පරිපථ සටහනේ වලට පේනවා යොදාගෙන තියෙන ආකාරය කොහොමද කියලා. ඒ වගේම zener diode විවිධ වෝල්ටීයතාවයන්ගෙන් වොට් ගණනින් නිෂ්පාදනය කරලා තිනවා ඒ කාර්යයන්ට අදාළව. ඔයාලට මේ chart මගින් දැක්වෙන්නේ ඊට අදාළ ඒ වෝල්ටේජ් සහ ඒ කෝඩ්ස් නම්බර් ඉදිරිපත් කරලා තියෙනවා වෝල්ටේජ් එකට අදාළව. ඒ වගේම අපිට බොහෝ zener diode වල ඒ zener diode එක තුලම වෝල්ටීයතාවය සඳහන් කරලා තියෙනවා printable කරලා තියෙනවා ඔයාලට දැක ගන්න පුළුවන්. මේ රූප සටහනුත් ඒක අපි ඔයාලට පෙන්වන්නම්. හරි දැන් එහෙමනම් ඔයාලා මේ දකින්නේ schottky diode පිළිබඳවයි. එතකොට ඒ diode එකට අදාළ බාහිර පෙනුම ඒ වගේම ඊට අදාළ සංකේතයත් ඒකේ පින් සම්බන්ධතාවය සඳහන් වෙන විදිහ anode සහ cathode වශයෙන් ධන සහ ඍණ සම්බන්ධතාවයන් තමයි ඔයාලා මේ දකින්නේ. එතකොට මේ පිළිබඳව පුංචි හැඳින්වීමක් කළතින් මේවා සාමාන්‍යයෙන් අධි සංඛ්‍යාත වලට ඔරොත්තු දෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ගොඩක් වෙලාට මේවා SMPS power supply වල මෙන්න මේ විදිහට අපිට දැක ගන්න පුළුවන් යොදාගෙන තියෙනවා. ඒ කාර්යයන්ට ගැළපෙන පරිදි. ඉතින් තවදුරටත් මේ පිළිබඳව පැහැදිලි කළොත් N කියන අර්ධ සන්නායක කොටස් ඒ වගේම ප්ලැටිනම් ටන්ස්ටන් කියන සන්නායක ඒ වගේම මිශ්‍ර ලෝහ යොදාගෙන තමයි මේවා නිර්මාණය වෙන්නේ. එතකොට ලෝහ කොටස් සම්බන්ධ අග්‍ර ඇනෝඩ් ඒ විදිහටත් අර්ධ සන්නායක සම්බන්ධ කොටස් කැතෝඩ් ඒ විදිහටත් තමයි හඳුන්වන්නේ. එතකොට ඔයාලට මේ රූපයෙන් තවදුරටත් පැහැදිලි කරගන්න පුළුවන් මේ PN සඳ diode schottky diode වල වෝල්ටීයතාව සමග ධාරාව වෙනස් වන ආකාරය ඔයාලට මේ පස්තාරය මගින් පැහැදිලි කරගන්න පුළුවන්. එක පිළිබඳව අවධානය යොමු කරන්න. ඊළඟට ඔයාලා මේ දකින්නේ tunnel diode පිළිබඳවයි. එතකොට ඊට අදාළ බාහිර රූපයත් ඒ වගේම සංකේත දෙකක් ඉදිරිපත් කරලා තියෙනවා. anode සහ cathode වශයෙන් සඳහන් කරලා තියෙන ආකාරය ඒ වගේම ධන හා ඍණ වශයෙන් අග්‍ර සම්බන්ධතාවය ඔයාලට මේ රූප සටහනින් දැක ගන්න පුළුවන්. ඊළඟට අපි මේ සම්බන්ධව මේ විදිහට පැහැදිලි කරගමු. උමන් ආවරණ කියන සංසිද්ධිය මුල් කරගෙන තමයි මේ diode නිර්මාණය කරලා තියෙන්නේ. P සහ N කියන අර්ධ සන්නායක කොටස් එකිනෙකට සම්බන්ධ කරලා නිර්මාණය කරන්නේ. ඉතින් මේවායේ විශේෂත්වයක් තියෙනවා අර්ධ සන්නායක කොටස් වල ඉහළ මාත්‍රණයක් පවත්වා ගැනීම තමයි මේකේ තියෙන විශේෂත්වය. එතකොට මේ diode බොහෝ විට යොදාගන්නේ මේ අඩු ධාරා හා අධි සංඛ්‍යාත යොදා ගන්නා පරිපථවලට. පහත රූප සටහනින් ඔයාලට අග්‍ර සම්බන්ධතාවය පිළිබඳව පැහැදිලි කර ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේ දකින්නේ vector diode පිළිබඳවයි. vector diode එකට අදාළ බාහිර පෙනුමත් ඒ වගේම සම්මත සංකේතයත් ඔයාලා මේ දකිනවා. එතකොට මේකෙත් anode සහ cathode වශයෙන් මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ. මේක විශේෂත්වය තමයි මේ විදිහට parallel කරලා තියෙනවා කැපැසිටර් එකකුත් මේ diode එකට. vector diode පිළිබඳව අපි මේ විදිහට පැහැදිලි කරගමු. මේවා ගොඩක් වෙලාට පරිපථ වලට යොදාගන්නේ පසු නැඹුරු වන ආකාරයට. එතකොට මේ diode දාරිත්‍රිකයක් ලෙස හැසිරෙන නිසා DC විදුලිය මේ diode හරහා ගමන් කරන්නේ නැහැ. AC විචලනය වන DC විදුලිය පමණයි ගමන් කරන්නේ. පරිපථ වලට යොදාගන්නේ ගොඩක් වෙලාවට සුදුසු වෝල්ටීයතාවයන් මගින් නැඹුරු කරගෙන ධාරිතාවය සකස් කරගන්න පුළුවන් විදිහට තමයි පරිපථ වලට යොදාගන්නේ. ඒ වගේම මේ diode වෝල්ටීයතාවයන් මගින් මේ ධාරිතාව වෙනස් කරන්න පුළුවන් නිසා ධාරිත්‍රිකයක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. එතකොට ඒ පිළිබඳව ඔයාලට මේ vector diode මේ පරිපථ වලට යොදා ගන්න ආකාරය පිළිබඳව මෙන්න මේ කැටි සටහන් මගින් පැහැදිලි කර ගන්න පුළුවන්. ඉතින් මේ කැටි සටහන් පිළිබඳව අවධානය යොමු කරගන්න. ඊළඟට ඔයාලා මේ දකින්නේ photo diode පිළිබඳවයි. ඊට අදාළ බාහිර පෙනුමත් සම්මත සංකේතයත් ඔයාලා මේ දකින්නේ. එතකොට මේකෙත් අනිත් diode වල වගේම අග්‍ර සම්බන්ධතාවය anode සහ cathode විදියට මේ විදියට සඳහන් කරන්න පුළුවන්. එතකොට මේ පිළිබඳව මේ විදිහට අපි හඳුනගමු. මේවා ගොඩක් වෙලාට PN සංදි ආලෝකයට නිරාවරණය වන විදිහට තමයි වීදුරු ආවරණ යොදාගෙන නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේ diode ආලෝකයට සංවේදී වන ආකාරයට නිර්මාණය කරලා තියෙන්නේ. මේ diode මතට ආලෝකයක් වැටුනහම තමයි ඒකේ ධාරාවක් හටගන්නේ. එතකොට ඒ
ආලෝකය පහසුවෙන් විද්‍යුත් ධාරාවක් බවට පත් කරන එක තමයි මේ උපාංගයේ තියෙන ප්‍රධාන කාර්යය. වලට මේ පහත තියෙන රූප සටහනින් මේ පිළිබඳව තවදුරටත් පැහැදිලි කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේ දකින්නේ PIN කියන ඩයෝඩ් වර්ගය. එතකොට මේකෙත් බාහිර පෙනුම සම්මත සංකේතය වගේම ඇනෝඩ් සහ කැතෝඩ් වශයෙන් අග්‍ර සම්බන්ධතාවය යෙදෙන විදිහ ඔයාලට මේ රූප සටහනින් දැක ගන්න පුළුවන්. මේ පිළිබඳව පැහැදිලි කළොත් මේ ඩයෝඩ් ගොඩක් වෙලාවට PN සංදි ඩයෝඩ් ක්‍රියාකාරීත්වයට බොහෝ සෙයින් සමානයි. ඒ වගේම මේ ඩයෝඩ් පරිපථ වලට යොදා ගන්නේ අධි සංඛ්‍යාත සහිත ස්ථාන වලට තමයි පරිපථ වලදී මේ ඩයෝඩ් භාවිතා වෙන්නේ. ඔයාලට මේ රූප සටහනින් මගෙන් තවදුරටත් ඒ පිළිබඳව පැහැදිලි කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේ දකින්නේ ලේසර් ඩයෝඩ් පිළිබඳව. ලේසර් ඩයෝඩ් වල බාහිර පෙනුම මේ වගේම සම්මත සංකේතය ඔයාලා මේ දකින්නේ. මේ ඩයෝඩත් අනිත් ඩයෝඩ් වගේම ඇනෝඩ් සහ කැතෝඩ් වශයෙන් අග්‍ර සම්බන්ධතාවය අපිට මේ විදිහට දක්වන්න පුළුවන්. මේ පිළිබඳව දැක්වුවතින් විස්තරාත්මකව ලේසර් යනු ආලෝක යම් විද්‍යාත්මක ක්‍රමවේදයකට ලක් කළ නිර්මාණය කරන ලද ආලෝක කදම්බයක්. ඉතින් ඒ ලේසර් ආලෝකය ලැබෙන පරිදි නිර්මාණය කරන ලද ඩයෝඩ් තමයි ලේසර් ඩයෝඩ් විදිහට අපි හඳුන්වන්නේ. ඔයාලට මේ රූප සටහනින් මේ පිළිබඳව තවදුරටත් පැහැදිලි කරගන්න පුළුවන්. මේ කැටි සටහනකින් ඉදිරිපත් කරලා තියෙන්නේ මේකට ඒ කියන්නේ විදුලිය සම්බන්ධ කරාම ලේසර් ආලෝකය නිකුත් කරන ක්‍රමවේදය පිළිබඳවයි. ඊළඟට ඔයාලා මේ දකින්නේ LED එහෙම නැත්නම් ආලෝක විමෝචක ඩයෝඩ් පිළිබඳවයි. light emitting diode. මේවා නම් අපි නිතර දකින්නවා භාවිතයට ගන්න නිසා මේ ඩයෝඩ් පිළිබඳව ගොඩක් දුරට ඔයාලා දන්නවා. එතකොට ඊට අදාළ සම්මත සංකේතය තමයි මේ තියෙන්නේ. එතකොට මේකෙත් ඇනෝඩ් සහ කැතෝඩ් වශයෙන් සම්බන්ධතාවයන් මේ විදිහට දක්වන්න පුළුවන්. මේ පිළිබඳව අපි මේ විදිහට හැඳිනගමු. කුඩා අර්ධසාරණායක උපාංගයක් තමයි LED කියලා කියන්නේ. මේවා ගොඩක් වෙලාවට විදුලි ධාරාවක් ගමන් කරන විට ආලෝකය නිකුත් කරන්නේ. ඊට වෙනත් සම්ප්‍රදායකින් ගත්තොත් එහෙම තාප දීප්ත ඒ කියන්නේ තාප දීප්ත බල්බ කම්බි සූත්‍රිකාවක් රත් කිරීමෙන් ආලෝකය ජනනය වන ක්‍රමයක් තමයි මේ LED වල තියෙන්නේ. එතකොට ඒවට යොදා ගන්න විවිධ මූලද්‍රව්‍ය අණුව තමයි මේකේ ආලෝකය විවිධ වර්ණයන්ගෙන් ලබා ගන්න. ඉතින් මේවා විවිධ ප්‍රමාණයන්ගෙන් විවිධ වර්ණයන්ගෙන් වෙළඳපොලේ ලබා ගන්න පුළුවන්. ඒ වගේම විවිධ වෝල්ටීයතාවයන්ටත් මේ LED නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් ඩයෝඩ් වර්ග පිළිබඳව අපි ඔයාලට බොහොම කෙටියෙන් මේ විදිහට ඉදිරිපත් කරේ. මේ වීඩියෝ ගොඩක් දික් වෙන නිසා අපි දැන් ඊළඟට බලමු ඩයෝඩ් ඩිජිටල් සහ ඇනලොග් කියන මල්ටිමීටර් මගින් කොහොමද හරියටම පරීක්ෂා කරගන්නේ කියලා. ඒ වගේම මේ ඩයෝඩ් වල දෝෂ මතුවුණුතින් කොහොමද ඒවා අපි හඳුනගන්නේ කියලා. හරි අපි දැන් ඩිජිටල් මල්ටිමීටරයක් ආධාරයෙන් කොහොමද ඩයෝඩ් පරීක්ෂා කරගන්නේ කියලා බලමු. ඒ සඳහා සිලෙක්ටර් එක ඉස්සලම ඩයෝඩ් මෝඩ් වලට දාලා මේ විදිහට මල්ටිමීටරය අපි වැඩ කරනවද කියලා මේ විදිහට චෙක් කරගමු. වැඩ කරනවා. ඊට පස්සේ අපි ඩයෝඩ් එකක් අරගෙන ඩයෝඩ් එක මේ විදිහට මේ ධන සහ ඍණ ටෙස්ට් පෝට් මේ විදිහට අපි සම්බන්ධතාවයන්ට මේ ආකාරයට තිබ්බහම ඔයාලට පේනවා එක් දිශාවකට කරන්ට් එක ගමන් කරනවා පෙන්නනවා. අනිත් දිශාවට කරන්ට් එක ගමන් කරන්නේ නැහැ. සමහරක් ඩයෝඩ් තියෙනවා දිශා දෙකටම කරන්ට් එක ගමන් කරනවා. එක්ක දිශා දෙකටම කරන්ට් එක ගමන් කරන්නේ නැහැ. එතකොට මේ ඩයෝඩ් දෝෂ සහගත ඩයෝඩයි. දැන් මේ ඩයෝඩ් වලට පේනවා නිවැරදිව වැඩ කරනවා. එක් දිශාවකට පමණක් රීඩ් වෙනවා පෙන්නනවා. එතකොට මේ ඩයෝඩ් වැඩ කරනවා. 585ක් පමණ රීඩ් කරනවා පෙන්නනවා. මේ විදිහට තමයි අපි ඩිජිටල් මල්ටිමීටර් මගින් ඩයෝඩ් පරීක්ෂා කරන්නේ. ඊට පස්සේ අපි බලමු ඇනලොග් මල්ටිමීටරය මගින් ඩයෝඩ් පරීක්ෂා කරන්නේ කොහොමද කියලා. ඒ සඳහා අර විදිහටම අපි සිලෙක්ටර් එක මේ x1 කියන එකට දාගෙන ඊට පස්සේ අපිට පුළුවන් ටෙස්ට් පෝට් මේ විදිහට වැඩ කරනවද කියලා චෙක් කරලා අපිට ඩයෝඩ් එක මේ විදිහට පරීක්ෂා කරගන්න. ඒකෙත් අපි ඔයාලට පේන එක් දිශාවකට පමණ දර්ශකයේ රීඩ් වෙනවා. අනිත් දිශාවට රීඩ් වෙන්නේ නැහැ. එතකොට මේ ඩයෝඩ් එක හොඳ ඩයෝඩ් එකක්. මීට ප්‍රතිවිරුද්ධ විදිහට වැඩ කරනවා නම් ඒ ඩයෝඩ් එක දෝෂ සහගත ඩයෝඩ් එකක් විදිහට තමයි අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඩයෝඩ් පිළිබඳව ඔයාලට ලොකු දැනුමක් මේ වීඩියෝ එකෙන් ලැබෙන්නේ නැති කියලා අපි හිතනවා. ඉතින් Entexup YouTube channel එකත් එක්ක එකතු වුණු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙමු අපේක්ෂාවෙන් කියලා එන්න. තෙරුවන් සරණයි සියලු දෙනාටම.